ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම අස්වැසුම ජනවාරි මාසයේ ප්‍රතිලාභී මුදල් ගැන පණිවිඩයක් අරගෙන තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක බලාගෙන ඉන්න හැමෝම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන බෙල් සලකුණත් ඕල් දාලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ නවතම තොරතුරු, සත්‍ය තොරතුරු එවෙලේම දැන ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ දවස්වල ඇති වෙලා තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි පළවෙනි අදියරේ අයටත් දෙවෙනි අදියරේ අයටවත් තවම මුදල් සිස්ටම් එකට වැටිලා නැති ප්‍රශ්නය. ඉතින් ඔය ගැටලුව නිසා ගොඩක් අය කලබල වෙලා තියෙනවා. ජනවාරි මාසයට අදාළ මුදල් හම්බ වෙන්නේ නැති වෙයිද? අස්වැසුම සල්ලි දෙන එකක් නැති වෙයිද? අස්වැසුම කපලද? මෙන්න මේ වගේ ගැටලු ගොඩක් මතුවෙලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ දවස්වල තියෙන එකම ගැටලුව තමයි ජනවාරි සල්ලි වලට මොකද වුනේ? ඉතින් කවුරුවත් කලබල වෙන්න අවශ්‍ය නැහැ. හොඳට හොයලා බලලා තමයි මේ වීඩියෝ එක අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයාලට. ඉතින් ඔන්න ජනවාරි මාසයේ අස්වැසුම මුදල් සිස්ටම් එකට තවම අප්ඩේට් කරලා නැහැ. ඉතින් ඒකයි ඔයාලට තවම සල්ලි පෙන්වන්නේ නැත්තේ. ඉතින් සිස්ටම් එකට සල්ලි අප්ඩේට් වෙච්ච ගමන්ම පෙන්නනවා. ඉතින් ඔයාලට මේක බලන්න පුළුවන් අද හෝ හෙට දිනේ ඉඳන්. එතකොට ඔයාලගේ සිස්ටම් එක අප්ඩේට් වෙනවා. ඒ කියන්නේ අද සවුඳා දිනේ හෙට අඟහරුවාදා දිනේ. අද සවුඳා හෝ හෙට අඟහරුවාදා දිනේ දෙක තුල ඔයාලට සල්ලි අප්ඩේට් වෙනවා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සයිට් එකට ගිහින් මුදල් සිස්ටම් එකට අප්ඩේට් වෙලා තියෙන විදිහ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ බය වෙන්න අවශ්‍යතාවයක් නැහැ. පළවෙනි අදියරේ අයටවත් දෙවෙනි අදියරේ අයටවත් කාගේවත්ම අස්වැසුම කපන්නේ නැහැ. ඉතින් ඔයාලට දෙසැම්බර් 31 වෙනිදා වෙනකල් ගෙවීම් කරා නම් කිසිම දෙයකට බය වෙන්න අවශ්‍යතාවයක් නෑ. ඔයාට මේ අස්වැසුම මේ මුදල මේ මාසෙත් ලැබෙනවා අනිවාර්යෙන්ම. සිස්ටම් එකේ මුදල් වැටිලාද කියලා බලන හරිම ලින්ක් එක මම අඟහරුවාදාට ඒ කියන්නේ හෙට අරගෙන එන්නම් වීඩියෝ එකකින්. ඉතින් මට මෙන්න මේ පණිවිඩය තමයි ඔයගොල්ලන්ට දෙන්න අවශ්‍යතාවයක් තිබ්බේ. ඉතින් ඇත්තටම මේ අස්වැසුම ලබන පුද්ගලයින්ට මේ වගේ ගැටලු එන එක ඇත්තටම සාධාරණ හේතුවක්. ඉතින් ඇත්තටම ඒගොල්ලන්ට තමයි මේ කියන්නේ කවුරුත් කලබල වෙන්න බය වෙන්න එපා. අනිවාර්යයෙන්ම ඔයාලගේ සල්ලි අනිවාර්යයෙන්ම ඔයාලට ලැබෙනවා. ඉතින් අනිවාර්යයෙන් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඊළඟට අරගෙන යන වැදගත් සත්‍ය පුවත් ඉක්මනටම බලා ගන්න ඕන නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. ඊට පස්සේ එහා පැත්තෙන් තියෙන බෙල් සලකුණත් ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ තවත් ප්‍රශ්න ගැටලු තියෙනවා නම් මට කමෙන්ට් කරලා අහන්න පුළුවන්. මම ඒවට හරි උත්තර නිවැරදි පිළිතුරු හොයලා බලලා ඔයාලට දෙන්න සූදානම්. එහෙනම් ආයෙ පාරක් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකල් හැම දෙනාටම සුබ දවසක් වේවා.